प्रियादृशादृ सहोदरी आगमन काले फलवे नहीं अभी अपेक्षा वे दिपहान पत्तु करला बलापुर स्वामी हसी आराधना करना काले चीवते अभी जीवत बलापुर हम विलावे उन्हासी आगमने के लिए क्या लतीन भाषा में एडवेंटुस के लिए उन्हासी ना ये तो उन्हासी इन्ना ना उन्हासी उपर नहीं बैठना इन्ना इन्ना वाक्य ने किया ना देते का दन नहीं किया ना आते उन्हासी नहीं बैठना मैं अबे उपर उन्हासी को कुछ रो ने आगमन काले बड़े दन इन्नो ने हम विलावे आगमन मित्रा ने में विप्रवास इस्राएल जनता दिवस बलापुर जनता महाकिया සමනහස අපේක්ෂාවෙන් උනාසය බලාපොරොත්තු වෙමින් ඉන්න බලා ආරාධනා කරනවා රෝම 8 වෙනි පරිච්ඡේදයේ 24 වෙනි 26 වෙනි වගන්තියේ උනාසය කතා කරලා කියන අපේ ගැළවීම 24 වෙනි වගන්තියේ උනාසය කතා කරලා කියන අපේ ගැළවීම ලබා ගත්තේ බලාපොරොත්තු කරන කොටගෙන පෙනෙන දෙයක් ගැන බලාපොරොත්තු නොවේ කියලා අපි නොපෙනෙන දෙයක් ගැන බලාපොරොත්තු වෙනවා නම් අපි ඉවසිල්ලෙන් බලාගෙන සිටින්න ඕන කියලා කියනවා අගමනේ උන් වහන්සේව බලාගෙන ඉන්න මගේ ප්‍රේමන්තේනි පාපයත් එක්ක ස්වාමීන් වහන්සේ ඔබ නැති කරගත් ඔබ මම අකිකරු පුත්‍රයා වගේ ඒ ඌරු කැම කන තරක් කන තැනක ඉඳගෙන විප්‍රභාසගත වෙච්ච වහල් වෙච්ච තැනක ඉඳගෙන ස්වාමීන් වහන්සේව ආදරයෙන් බලාගෙන ඉන්න කාලේ උරාසේ බලා උරාසේ ඔබගේ මගේ ජීවිතයට ස්වාගත ජීවිතය ස්වාගෙන එන වාම කියන විශ්වාසයත් එක්ක අපි රැඳෙන කාලය මගේ ආදරේ ප්‍රමාන්තේනි ස්වාමි වහන්සේ එන්න මොනේ බඩු උත්තර දෙන්න ඒක ඔබ කරන දෙයක් නෙමෙයි ඔබගේ හැකියාව ඔබගේ දක්ෂතාවය ඔබගේ බල පුළුවන්කාරකම ඔබගේ සීමාවෙන් කරන්න පුළුවන් හැමදේම කරත් ඔබ ඒත් අසරණයි කියලා ternary සම්හාසේව මහා බලාපොරොත්තුකින් බලාගෙන ඉන්නවා ඒකයි ඉශ්‍රා ජනතාව කතා කරලා කියන්නේ ඔබ වහන්සේ අහස පලාගෙන නොබසින්නේ මන්ද ආසප බලාගෙන ඉන්න. ඒ කියන්නේ මගේ ප්‍රමාන්තේනි කතා කරලා කියනවා එබිට කඳු ඔබ තුමන් දැක බියෙන් කම්පා වෙනවා ඇත. මහා කඳු ඔබේ ජීවිතේ කඳු ඔබගේ ජීවිතය ඔබට තරණය කරන්න බැරි දේ ඔබගේ ජීවිතය එතර කරන්න බැරි දේ ඔබගේ ජීවිතය ඔබ යටත් කරගන්න බැරි දේ ඔබගේ උත්තච්චකම මානය කියන කඳු මගේ ප්‍රමාන්තේනි ස්වාමීන් වහන්සේ අද කතා කරලා කියනවා ඒ කඳු හොල්ලන්න පුළුවන් ඔබ වහන්සේ ආව. වහන්සේ මයින් බලාපොරොත්තු. මගේ ප්‍රමාන්තේ කඳු අහස පලාගෙන එන්න. ඔබගේ මගේ අහස. ඔබගේ මගේ හෙවන. ඔබගේ මගේ සංරක්ෂණය. ඔබවම රැකෙච්ච තැන. ඔබගේ මගේ හදවත පලාගෙන එන්න. ඒ තුවාල කරගෙන මගේ ප්‍රමාන්තේ අපගේ සිහින පොඩි කරගෙන උන්වහන්සේට එන්න කියලා කියනවා. ජොසෙත් තුමා සිහින දකින්නේ ඒ සිහින සිහිනයකම පොඩි උනා. දේවම්මගේ සිහින පොඩි පට්ටම් වුණා. ස්වාමීන් වහන්සේ එයාලගේ අහස පලාගෙන එයාල අතරේ පොදුනා. මගේ ප්‍රමාන්තේනි ඒකයි කතා කරලා කියන්නේ. ඔබට වැඩක් පවරලා දීලා, සේවකයන්ට වැඩක් පවරලා දීලා, මුරකරුවන්ට වැඩක් පවරලා දීලා ගිය ස්වාමියා කොයි වෙලාවෙ එයිද කියලා දන්නේ නැති නිසා मगे प्रमाण अवधि
අපි ප්‍රශ්නයක් ආව ගමන්ම අපි අවදි වෙනවා හැබැයි අවදි ඉන්නවා කියලා කියන්නේ හැම වෙලාවෙම යවද්දී එතන මම ජීවත් වෙනවා මගේ ප්‍රේමවන්තනේ ඔබ මම ඒ බලාපොරොත්තු අයිති කරගත්තයින් පස්සේ ජීවිතයේ අන්ධකාරයේ වැවෙන දැල් වෙන මේ ඉටිපහන වගේ ඔබ මම බලාපොරොත්තු දැල්ලගත්තයින් පස්සේ ඔබ මම තවත් බලාපොරොත්තු නැති වෙච්ච කෙනෙක්ට මේ නැත්තලේ බලාපොරොත්තුක් වෙන්න වනාසේ ආරාධනා කරනවා මේ කොරෝනා වසංගත තත්ත්වේ ජීවිතේ ලොක්ඩවුන් වෙලා හිර වෙලා කෑමක් නැතිව අසරණව ඉන්න අය ජීවිතේ රැකියාව නැති වෙලා හැම දෙයක්ම කඩා කප්පල් වෙලා සිහින පොඩි වට්ටම් වෙච්ච අයට ඔබගේ ජීවිතේ ඒ බලාපොරොත්තු දැල්ල වෙන දැල්වන්න ජේසු මාංශගත වුණා වගේ උන්වහන්සේ ඔබ තුල ජීවමාන වෙලා සප්‍රසාදය තුල ඔබ තුල මාංශගත වෙලා ඔබට ඒ අයගේ ජීවිතේ මාංශගත වෙන්න ආරාධනා කරන කලක් මේක අනත්තල කියලා කියන්නේ ආදරේ මංගල්‍ය මොසුදානම් වෙන්න මොනේ ඔබගේ මගේ අන්ධකාරයට සමනසේ බලාපොරොත්තු වහල්කමට බලාපොරොත්තු අරගෙන එනවා ඔබ මම අහලා බලමු ඔබගේ මගේ වගකීම ස්වාමිනාසේ දුන්න වගකීම මම කොච්චර දාබර විශ්ත කරනවාද අවදිය කියන්නේ තැන්ටයි ඒ වගකීම මම විශ්ත කරද්දී මගේ ප්‍රමාන්තනේ මට දුන්නු කාර්ය මම විශ්ත කරද්දී මම ඒ කාර්ය හරහා බලාපොරොත්තු නැති වෙච්ච කෙනෙක් බලාපොරොත්තු වෙනවා එනිසා ආරාධනා කරනවා මේ හුලඟක් අස්සේ කොහොම හරි දැල්වෙන අභියෝග මැද්දේ දැල්වෙන මේ ඉටිපහන වගේ ඔබගේ මගේ ජීවිතයත් දැල්ව ගමු ස්වාමීන් වහන්සේගේ බලාපොරොත්තු අනිත් අයගේ ජීවිතවලට අරගෙන යමු ඔබ ඔබට කිසිම දෙයක් ඔබට තේරෙන්නේ නොපෙනෙන තැන ස්වාමීන් වහන්සේවම අපේක්ෂාවෙන් ඉන්න මේ ආගමන කාලේ පළවෙනි ඉරිදා කියවීම ඔබට මට පණ්ඩරයක් වෙනවා උදව්වක් වෙනවා මගේ ආදර ප්‍රමාණය සිත බලන් බලාපොරොත්තුව අයිති කරගන්න තවදින ජීවිතේ බලාපොරොත්තුවක් වෙන්න අද ස්වාමීන් වහන්සේ ඔබට ආරාධනා කරනවා ආමෙන් ජෙසුස් ක්‍රිස්තුස්